Finally, Steel Ball Run is back, baby! Let's go! Steel Ball Run is back. බහින පල්ලෙහාට. ඔව්, ඇත්තටම ස්ටීල් බෝල් රන් ආයේ ඇවිල්ලා. ඒ කියන්නේ සෙකන්ඩ් ස්ටේජ් එක පටන් ගන්න යන්නේ. ඒ කියන්නේ අපිට ආයෙත් එක දිගට ස්ටීල් බෝල් රන් බලන්න පුළුවන්. Anyway, අපි මේ අලුත් ස්ටීල් බෝල් රන් ට්‍රේලර් එක ගැන කතා කරනවා නම් අපිට ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන් ඉස්සරහා කතාව ගැන. පළවෙනි දේ කතා කරනවා නම් මේ සීසන් එකේදී කවර් වෙන්නේ ඩෙවිල්ස් ෆාම් කියන එක ගැන. දැන් ඔයගොල්ලන්ට මතක ඇති මීට කලින් ගිය ටීසර් ට්‍රේලර් එකේ කිව්වා මෙතන මර්ඩර් එකක් වෙලා තියෙනවා කියලා. මොකක් හරි මර්ඩර් එකක් සම්බන්ධ දෙයක් වෙලා තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මේ කැරක්ටර් එක අන්තිමට කියනවා I stand. This ability that saved me. ඒ කියන්නේ අපිට ෆයිනලි ස්ටීල් බෝල් රන් එකේ ස්ටෑන්ඩ් කියන වචනේ අහගන්න පුළුවන්. ඔව්, ඉතින් ස්ටෑන්ඩ් කියන වචනේ සාමාන්‍ය මනුස්සයට නම් ස්ටෑන්ඩ් කියන්නේ නැගිටිනවා වුණාට ඇත්තටම ජෝජෝ ෆෑන් කෙනෙක්ට ස්ටෑන්ඩ් එකක් කියන්නේ ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් ජොනි ජෝස්ටාර් අන්තිමට මෙන්න ස්පින් එක ඉගෙන ගන්නවා. Let's go baby. ඒ කියන්නේ දැන් එයාට කරකවන්න පුළුවන් අතේ තියාගෙන. ඒ වගේම වැදගත්ම වගේම මම ගොඩාක්ම හයිප් වෙලා ඉන්න දේ තමයි ෆයිනලි අපිට ස්ටීල් බෝල් රන් එකේ බලා ගන්න පුළුවන් ඇමරිකන් ප්‍රෙසිඩන්ට්. Let's go. නෑ බං, ට්‍රම්ප් නෙමෙයි. නෑ, ඩොනල්ඩ් ට්‍රම්ප් නෙමෙයි. ඒ තමයි ෆනි වැලන්ටයින්. Let's go. Yo, wait a second. මම දන්න ෆනි වැලන්ටයින් මෙයා නෙමෙයිනේ, මෙයානේ. එනිවේ, ඕකට උත්තරේ ස්ටීල් බෝල් රන්ම බලන්න. ඒ වගේම ඔෆිෂියලි Netflix ලා දැනුම් දෙනවා ජෝජෝ ෆ්‍රයිඩේ is back ලු. ඒ කියන්නේ අපිට හැම සිකුරාදම ජෝජෝ සිකුරාදාවක් බවට පත් වෙන්නයි යන්නේ. අපිට හැම සිකුරාදම ජෝජෝ බලන්න පුළුවන්. එහෙනම් ස්ටීල් බෝල් රන් එකෙන් හම්බෙමු. අදට ගිහින් එන්නම්. See ya.